ඔයා අවුරුදු ගාණක් එකතු කරපු ලක්ෂ ගණන් සල්ලි ටික එක රෑකින් නැති වෙලා ගියොත් කොහොමද? කෝටි 20 ගානට වඩා වැඩි මුදල් අරගෙන. පරණ ගෙවල් කඩලා අයින් කරලා මිනිස්සු නන්නත්තාර වෙලා තියෙනවා. කඩවත පිහිටි පෞද්ගලික නිවාස සැලසුම් ආයතනයක් හරහා අලුතින් නිවාස තනා දීමේ පොරොන්දුව මත රුපියල් කෝටි ගණනක වංචාවක් සිදු කළ බව කියන පුද්ගලයෙකු පොලිසිය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අසරණ මිනිස්සු ඒ මිනිස්සු වෙනුවෙන් දෙයක් කරන්න. ගෙයක් හදනවා කියන්නේ සෙල්ලමක් නෙමෙයි. අවෝඩ් එකක් සර්ටිෆිකේට් එකක් ලැබුණයි කියලා කම්පැනි විශ්වාස කරන්න එපා. ඔයා මේ ඉන්වෙස්ට් කරන්නේ ඔයා ජීවිත කාලෙටම ඉතුරු කරපු සල්ලි වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ අමාරුවෙන් හම්බ කරපු සල්ලි ටික ඉන්වෙස්ට් කරපු කම්පැනි ඔයගොල්ලන්ට මේ වගේ වංචාවක් කරොත් එහෙම ඔයාගේ අනාගතේට මොනවාද වෙන්නේ? අඩු ගානට ගේ හදලා දෙන්නම් කිව්වා කියලා, අවුරුදු 20ක් ගෙවන්න දෙන්නම් කිව්වා කියලා ගෙවල් හදන්න බාර දෙන එක දැන්වත් නවත්තන්න. ගෙයක් කියන්නේ පිළිමයක් නෙමෙයි. ගෙදර ඩිසයින් එක විතරක් බලලා මදි. පාවිච්චි කරන මැටීරියල් එකේ ඉඳන් හැම දෙයක්ම හරියට බලන්න. දැන් කාලේ තනි තට්ටුවේ ගෙයක් හදන්නත් අවම කෝටියක්වත් ඉන්වෙස්ට් කරන්න වෙනවා. ඔයාට පුළුවන්කමක් තියෙනවා නම් විතරක් ගෙයක් හදන්න ඉන්වෙස්ට් කරන්න. නැත්තම් ඒක නොකර ඉන්න. ඉන්න තැනනුත් පල්ලෙහාට වැටෙන්න එපා. මොකද ඔයා දැන් මේ හදන්නේ අවුරුදු දෙක තුනකට නැවතිලා ඉන්න තැනක් නෙමෙයි. තමන්ගේ ජීවිත කාලෙටම තමන්ගේ දරුවොත් එක්ක ජීවත් වෙන්න තැනක් ඔය හදන්නේ. ඉතින් කොහොමද විශ්වාසදායක කම්පැනියක් හොයාගන්නේ? Voice of customer ස්ට්‍රැටජිය අනිවාර්යෙන් පාවිච්චි කරන්න. ඔයා සර්විස් එකක් ගන්නවා නම් ඔය සර්විස් එක කලින් ගත්ත අයගෙන් චුට්ටක් අහලා බලන්න. විශ්වාස කරන්න පුළුවන් කන්ස්ට්‍රක්ෂන් කම්පැනිස් තියෙනවා. ඒක අපි නෙමෙයි කියන්නේ, අපේ ක්ලයන්ට්ස්ලා. මම බය නැතුව රෙකමන්ඩ් කරනවා. ඒගොල්ලෝ පුළුවන් තරම් ෆ්‍රෙන්ඩ්ෂිප් එකකින් අපිත් එක්ක වැඩ කරේ. හදන ඒවා ෆොටෝස් දාලා මෙහෙම කරමුද මෙහෙම කරමුද කියලා අහලා බජට් එක හදලා හැමදාම හැම වීක් එකකින්ම වගේ අපිට අප්ඩේට් කරා. කියන්නේ අපේම දෙයක් වගේ ඒගොල්ලෝ ඒක අරගෙන දෙන මුදලට උපරිම සාධාරණයක් කරගන්න. ඉන්දුවර හෝම්ස් ඇන්ඩ් ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය ගොඩ දෙනෙක් රෙකමන්ඩ් කරේ. ඉතින් ඇයි තව හොර කම්පැනිස් වලට අහු වෙන්නේ? එන්න ඇවිල්ලා බලන්න අපේ වැඩ වෙන්නේ කොහොමද කියලා. ඔන්ගෝයින් සයිට් වලට ගිහිල්ලා නෙමෙයි, ක්ලයන්ට්ස්ලත් එක්ක ඩිරෙක්ට් කතා කරලම දැනගන්න වැඩ වෙන්නේ කොහොමද කියලා. කන්ස්ට්‍රක්ෂන් විතරක්ම නෙමෙයි, අපේ ඉන් හවුස් හාඩ්වෙයාර් එක, බඩු මඩුවට මේවට විසිට් කරලා බලන්න. මෙන්න තියෙනවා නම්බර්ස්. දැන්මම අපිට කතා කරන්න. නැත්තම් පල්ලෙහා තියෙන WhatsApp button එක ඔබන්න. ලංකාවේ එක බෑඩ් රිවිව් එකක්වත් නැති කන්ස්ට්‍රක්ෂන් කම්පැනි කවුද කියලා දැනගන්න. Indura Home and Construction, අංක 9, Batagolla.